මගේ යාළුවෝ හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. මේ දවස්වල ඉතින් කොරෝනා ප්‍රශ්නෙත් එක්ක ඔයාලා ඉතින් පරිස්සම් වෙලා ගෙවල් වලට එලා හැමෝම ඉන්න ඕනේ. ඉතින් ගෙවල් වල ඉන්න ගෘහණිය විදිහට මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පෝක් බිස්ටෙක් එකක් හදාගන්න. කියන්නේ ඔයාලා හැමදාම හදන්නේ පෝක් කරි පෝක් ස්ටු ඒ වගේ දේවල් තමයි ඔයාලා හදන්නේ. ඉතින් අපි පෝක් බිස්ටෙක් එකක් හදන විදිහ අපි බලාගමු. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව අපි ඉක්මනින්ම වීඩියෝ එකට යමු. ඉතින් අපි පෝක් බිස්ටෙක් එක හදාගත්තේ අපි මුලින්ම කරන්න ඕනේ මේ පෝක් එක බොයිල් කරගන්න. ඒ කියන්නේ ඔයිල් පෝක් එක අපි මේක බොයිල් කරගන්න ඕනේ. ඉතින් ඒක නිකන් අපි බොයිල් කරගන්න. ඒකට අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අපි එකතු කරනවා යම් කිසි. ඉතින් ඒකට යන අමුද්‍රව්‍ය ටික මම ඔයාලට කියලා දෙන්න තමයි යන්නේ. උණු, ගම්මිරිස්, කහකුඩු, එනසල් කුරුඳු හා කරාමු නැටි, ඉඟුරු සුදුරු උණු තලා ගන්න ඕනේ. ආය රම්ප කරපිංචා එකතු කර ගන්න ඕනේ. ඉතින් අවසාන වශයෙන් අපි ඒකට ජලය එකතු කර ගන්නවා. ඊට පස්සේ ගන්න ඕනේ පැය භාගයක් පමණ අඩු ගින්දරේ බොයිල් කර ගන්න ඕනේ මේක. ඔයාලට ඊළඟට කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ පෝක් බිස්ටෙක් එක අපි මෙහෙම නිකම්ම කන්නේ නැහැ. මේක බොයිල් කරලා පොඩි කෑලි වලට කපලා මේක ග්‍රේවි එකට දාලා තමයි අපි කන්නේ. ඉතින් ඒක හදාගන්න අමුද්‍රව්‍ය වගේක් තියෙනවා. ඉතින් මේ අමුද්‍රව්‍ය ටික මම ඔයාලට කියලා දෙන්න තමයි යන්නේ. ඉඟුරු සුදුරුණු තලා ගන්න ඕනේ. අමු මිරිස්, ඊරෝණු, රම්පේ, කරපිංචා, එනසල්, කුරුඳු, කරාමු නැටි, අබට්‍රේ, දඩපුටුන පහ, කහකුඩු, ලුණු, ගම්මිරිස්, උකු පොල් කිරි. මේකට අපි භාවිතා කරන විශේෂම දේ තමයි පෝක් ස්ටොක් එක. ඊට අමතරව අපි භාවිතා කරනවා ඉතින් විශේෂයෙන් අපි කෑමක් හදද්දී ඔයිල් භාවිතා කරනවා. පුළුවන් තරම් ඉතින් ඔයිල් අඩු කරගන්න ඕනේ කෑම හදද්දී. ඒනට අනිවාර්යෙන් අවශ්‍ය දෙයක් තමයි ඔයිල්. අපි දැන් ඊළඟට බලමු මේ ග්‍රේවි එක හදාගන්නේ කොහොමද කියලා. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ පෝක් බිස්ටෙක් එකේ ග්‍රේවි හදාගන්න විදිහ.
ඉතින් මම හිතනවා ඔයාලා මේක හදයි කියලා. ඉතින් මොන හරි හදලා ඔය කට්ටිය අඩුපාඩු තියෙනවා නම් තව අදහස් තියෙනවා අනිවාර්යෙන්ම මට කමෙන්ට් කරන්න ඕනේ. එහෙනම් මගේ channel එකත් එක්ක රැඳී හිටියට බොහොම ස්තුතියි. එහෙනම් goodbye මගේ යාළුවන්ට.